සාදරයෙන් පිළිගන්නවා අපේ Java tutorial series එකේ දෙවෙනි tutorial එකට. කවුරුරි පළවෙනි tutorial එක බලලා නැති එක්කෙනෙක් මේ tutorial එක සම්බන්ධ වෙලා ඉන්නවා නම් මම යෝජනා කරනවා ඔයගොල්ලෝ පළවෙනි tutorial එක බලලා ආව නම් හොඳයි කියලා. මොකද ඒකෙන් තමයි අපි class එකක් කොහොමද නම් කරන්නේ, main method එක මොකක්ද, ඒත් එක්කම කොහොමද string එකක් output එකක් විදිහට අපිට ගන්න කියලා දේවල් කියලා දුන්නේ පළවෙනි tutorial එකේදී. එහෙනම් අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ දෙවෙනි tutorial එකත් එක්ක. අපි අද මේකදී කතා කරන්නේ data types කියන්නේ මොනවද, variable එකක් කොහොමද assign කරන්නේ ඒ සම්බන්ධයෙන්. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ දෙවෙනි tutorial එකට. පළවෙනි tutorial එකේ තිබ්බ ටික මකාගෙන හරි මුලින්ම අපි කතා කරන්නේ data type එක තමයි int කියන්නේ එකේදී තියෙන සංඛ්‍යා තමයි මේ අපි දැන් මුලින්ම කතා කරන මේ data types වලදී භාවිතා වෙන්නේ. ඔයගොල්ලෝ ඉස්කෝලේදී integer කියලා දෙයක් ඉගෙන ගන්න නැති. ඒක තමයි මේකෙදී reserved word එක තමයි int කියන එක. int කියන එක තමයි integer වලට තියෙන reserved word එක. int කියන එක අපිට ඊට පස්සේ සාමාන්‍යයෙන් මෙහෙම දැන් අපි මේ variable එක කොහොමද අපි Java වලදී භාවිතා කරන්නේ, Java වලදී හඳුන්වන්නේ කියලා තමයි mention කරන්නේ කොහොමද කියලා තමයි අපි දැන් මේ කතා කරන්නේ. අපි මුලින්ම මෙහෙම data type එක type කරලා මේකට නමක් දෙන්න ඕන. මොන හරි නමක්. number. උදාහරණයක් විදිහට මේ number කියලා දුන්නා. ඊපස්සේ assignment එක. දැන් ඊට පස්සේ දැන් අපි මේ Java වලදී මේ number කියන එකට මෙතන අපි නම් කරපු එකට කතා කියන්නේ identifier එක කියලා. මෙතන කියන්නේ assignment symbol එක කියලා. ඊට පස්සේ int number සමානයි අපිට පුළුවන් ඕනම ඉලක්කමක් දෙන්න. උදාහරණ වශයෙන් මම මෙලලා 50 කියලා දෙනවා. ඊළඟ data type එක තමයි short. short කියන්නේ int වලට වැඩිය ටිකක් අඩු range එකක සංඛ්‍යා. ඒ කියන්නේ int වල පුළුවන් නම් අපි හිතමු උදාහරණ වශයෙන් ලක්ෂ වෙනකන් සංඛ්‍යා තියාගන්න. short වල පුළුවන් 15000 වෙනකන් විතරයි. ඒ වගේ උදාහරණයක් මම කිව්වේ. වෙනම ඒවට ranges තියෙනවා. short එකට අපි දැන් නම දෙමු variable name short නම් කියලා. ඒකට අපි උදාහරණ වශයෙන් අර රෙඩි පොඩි නම්බරයක් දාමු 6 වගේ. ඊට පස්සේ තුන්වෙනි අපේ data type එක තමයි float. float වලදී මේකේ දැන් අපි උඩින් කතා කරපු දෙකේම data types පුළුවන් පූර්ණ සංඛ්‍යා පමණයි. ඒ කියන්නේ whole numbers විතරයි අපිට ඒවල save කරන්න පුළුවන්. ඒ data types වල මේ float කියන එකේදී අපිට decimal තමයි අපි. ඒ කියන්නේ දශම සංඛ්‍යා තමයි. දශම සංඛ්‍යා සම්බන්ධව මොන හරි කරනකොට තමයි අපි float කියන data type එක පාවිච්චි කරගන්නේ. අපි ඒකට variable name pi කියලා දීලා උදාහරණයක් වශයෙන් එකට අපි දෙමු 3.5. ඔයගොල්ලෝ දන්නවා ඉතින් ගණිතයේ දිනවා 3.14 එක තමයි අපි ගන්න එක. එකක් පෙන්නනවා. හරි. මට කියන්න අවුදුනා ඒක මට ඒක එක පෙන්වන්න හොඳයි. අපි අනිවාර්යයෙන් මේ float කියන data type එක පාවිච්චි කරද්දී එතන අපි සංඛ්‍යාව ගන්න අන්තිමට අගට f කියන අකුර යොදන්න ඕනේ. නැත්නම් එතන ඒගොල්ලෝ එකක් පෙන්වනවා. ඔයගොල්ලෝ දකින්නේ දැන් මොකක්ද ඒකට කියන්නේ ප්‍රායෝගිකව දකින්නේ නැති එතන එකක් ආපු වැඩි. ඊට පස්සේ අපි ඊළඟ data type එකට යමු. ඒක තමයි double. double වල decimal තමයි. ඒත් දශම සංඛ්‍යාව තමයි. ඒත් අර වගේ f එකක් මොකුත් එහෙම අකුරක් දාන්න ඕනේ නැහැ අගට. ඒක ටිකක් අර දැන් දශම සංඛ්‍යා ටිකක් දිග ඒවා පුළුවන් අපිට පාවිච්චි කරන්න. ඒ කියන්නේ උදාහරණ වශයෙන් අපි යමු 3.1 4 5 9 6 5 2 5 3 5 වගේ ඒ වගේ අපිට පුළුවන් ටිකක් දීර්ඝ විදිහේ දශම සංඛ්‍යා භාවිත කරද්දී මේ double කියන data type use කරන්න. හරිද? ඒගොල්ලන්ට දැන් ඔයාලා පොඩ්ඩක් දකින්න ඇති මෙතන මම float කියන එකේදී pi simple විදිහට පාවිච්චි කරලා double එකේදී capital pi පාවිච්චි කරනවා. ඒත් මොකුත් error එකක් ආවේ නැහැ මේ වචන දෙකම එක වුණා කියලා. මොකද Java කියන language එකේ case sensitive. ඒ කියන්නේ දැන් මේ simple pi සහ capital pi දෙකක් විදිහට තමයි Java compile එකෙන් මේක අඳුරගන්නේ. උදාහරණ කිව්වොත් hi මේක එකක්, මේක තව එකක්. එතකොට මේක තව එකක් විදිහට ගන්න. ඒතර අපිට පුළුවන් ඕනනම් මේක simple. එතකොට මේ හතර විදියක්. මම හිතනවා ඔයගොල්ලන්ට මම මේ පැහැදිලි කරන්න හදපු දේ තේරෙන්නේ නැති කියලා එතනදී. ඒ කියන්නේ අපිට මේ simple capital ඒගොල්ලෝ වෙනස් විදිහට තමයි අඳුරගන්නේ. හරි. ඊළඟට අපේ ඊළඟ data type එක තමයි long. data name දෙමු very long number කියලා. මෙතන පුළුවන් අපිට දීර්ඝ සංඛ්‍යා නිකන් ඔයගේ උදාහරණයක් වශයෙන්. ඒක දැන් error එකක් වෙන. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම වැඩියදී අපි ඉක්මවා යන්නේ නැති. ඒකට තමයි error එකක් වෙන එක long කියන data type එකට ඒ කියන්නේ ඒක long කියන data type ඇතුලේ අපිට පාවිච්චි කරන බා range එක ඉක්මවා ගියම තමයි අර error එකක් එන්නේ. හරි. අපි දැන් අපි යමු ඊළඟ අපේ data type එක. අපේ ඊළඟ data type එක තමයි byte.
ID කියලා දීලා මෙතන කියන විශේෂය තමයි මේ 128 වෙනකන් විතරයි 128 තමයි මේක යන්න පුළුවන් උපරිම අගය. ඒකින්ද අපි අනිවාර්යෙන් බයිට් කියන පාවිච්චි කරලා ඊට වඩා අඩු සංඛ්‍යා තමයි මෙතෙන්ට යොදා ගන්න ඕන. 45 අපි උදාහරණයක් විදිහට පාවිච්චි කරමු. හරි මේ දැන් අපි මෙච්චරලා කතා කරේ ඉලක්ක සම්බන්ධ. ඒ කියන්නේ සංඛ්‍යා සම්බන්ධ data types. අපි දැන් කතා කරන්නේ string ගැන. string කියන්නේ මේක තමයි පාවිච්චි කරන්නේ අපි අකුරු සම්බන්ධ දේවල් කරනකොට string කියන data type එක තමයි පාවිච්චි කරන්නේ. ඕගොල්ලෝ මතක ඇති අපි පළවෙනි ටියුටෝරියල් එකේ string තමයි පාවිච්චි කරේ hello world program එක run කරද්දී hello world කියන එක hello world කියන string එක. එතන. හරිද? අපි දැන් string කියන එක බලමු string කියලා දීලා data type එක ඊට පස්සේ අපි දෙන්න ඕනේ මෙතන මොකක් හරි නමක් උදාහරණ වශයෙන් මම දෙනවා tut කියලා. ඊට පස්සේ අපි දැන් මෙතනට assignment symbol එක දාලා අපි දැන් අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවා පළවෙනි ටියුටෝරියල් එක බැලුවා නම් අනිවාර්යෙන් string එක පාවිච්චි කරනවා නම් මේ උඩුකම අදිත්ත උඩුකම නැත්තම් double quotations පාවිච්චි කරන්න ඕන. දැන් උදාහරණයක් විදිහට මෙතනට අපි දෙමු අපේ channel එකේ නම Kapruka LK. අනිවාර්යෙන්ම semicolon එක මතක් කරන්න එපා මොකද එතකොට එහෙම නැත්තම් error එකක් එනවා මේ program එකේ. හරි. ඔය ටික තමයි මම මේ ටියුටෝරියල් එකේදී කියලා දෙන්න බලාපොරොත්තු data types ටික. ඔයගොල්ලෝ මොන හරි මේ සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා අහන්න. ඒත් එක්කම මේක දැන් බලන්න ඒ කියන්නේ Java ඉගෙන ගන්න කැමති ඒත් මොන හරි ප්‍රශ්න තියෙන කට්ටිය ඉන්නවා මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඒගොල්ලන්ටත් බලන්න. වීඩියෝ එක ලයික් එකක් දාන්න. Kapruka කියන මේ අපේ YouTube channel එකට subscribe කරන්න අනිවාර්යයෙන්ම bell icon එක click කරොත් ඔයගොල්ලන්ට පුළුවන් අපි අලුතෙන්ම වීඩියෝ එකක් දැම්මොත් ඒ වීඩියෝ එක බලා ගන්න. ඔය ටික තමයි මම මේ දෙවෙනි ටියුටෝරියල් එකේදී කියන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි තුන්වෙනි ටියුටෝරියල් එකේදී කතා කරමු මේ අපි දැන් මේ කතා කරපු data types වලින් කොහොමද මොන හරි calculation එක මොන හරි අලුත් දෙයක් ඒ කියන්නේ අපි ඉලක්කම් දෙක එකතු කරන්න අඩු කරන්න වැඩි කරන්න ඒ වගේ දේවල් කොහොමද කරන්නේ කියලා අපි අපේ තුන්වෙනි Java tutorial series එකේ තුන්වෙනි tutorial එකෙන් කතා කරමු. එහෙනම් වීඩියෝ බලවට හැමෝටම ස්තුතියි. ඉක්මනටම අපේ තුන්වෙනි tutorial එකත් එක්ක හම්බෙමු.